ආයුබෝවන් යාළුවනේ අදත් මම ඔන්න ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ බ්ලැක් චිකන් කරි එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මේ චිකන් කරි එක හදලා තියෙන්නේ මිරිසට. ඒ කියන්නේ පොල් කිරි නැතුව. ඔයාලට කැමති නම් පොල් කිරි දාලත් හදාගන්න පුළුවන් මේ කරි එකට. මිරිසට තමයි මම මේ කරි එක හදාගත්තේ. මේක ලස්සනයි, පෙනුමයි, රසවත් වගේම හැමදේම තියෙනවා මේ කරි එකේ. ඉතින් අපි බලමු මේක හදාගන්න මොනවද ඕන කරන්න කියලා. මම මෙතන අරගෙන තියෙනවා කුකුල් මස් කිලෝ එකක්. ඒ කියන්නේ සාමාන්‍ය තරමේ කුකුලෙක්, තනි සම්පූර්ණ කුකුලෙක්. මෙතන තියෙනවා පුරෝලා තේ හැඳි 3ක මිරිස් කුඩු. ලුණු අවශ්‍ය තරමට ඔයාලා එකතු කරගන්න. මෙතන තියෙනවා කරි පවුඩර් එක හදාගන්න අවශ්‍ය කරන දේවල්. මුලින්ම තියෙන්නේ කුරුඳු පොතු, ගම්බිරිස් මේස හැන්දක් විතර, වේලිච්ච මිරිස් කරල් 2-3ක් අරගෙන තියෙනවා. ඒ වගේම කරාබු නැටි 2-3ක්, එනසල් 2-3ක් වගේ අරගන්න. මෙතන තියෙනවා ඒ වගේම සූදුරු තේ හැඳි භාගයයි, කොත්තමල්ලි ඇට තේ හැන්දක්, අබ තේ හැඳි භාගයයි, උළුහල් තේ හැඳි භාගයයි, ඒ වගේම හාල් කැමති වර්ගයක් අරගන්න තේ හැන්දක් අරගෙන තියෙනවා. මේ ටික ඔක්කොම කබලේ බැද ගන්න ඕන. අපි පස්සේ ඒක බලමු. මෙතන තියෙන්නේ ටෙම්පරාදුවට අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික. මුලින්ම මං රටලුණු ගෙඩියක් සුද්ධ කරලා අරගෙන තියෙනවා. ඒ වගේම තක්කාලි, පොඩි තක්කාලි ගෙඩි 2-3ක් අරන් තියෙනවා. ඉඟුරු කෑල්ලක් අරගෙන තියෙනවා. අඟලක විතර ප්‍රමාණය ඉඟුරු කෑල්ලක්. සුදු ලුණු බික් 4ක්, ලොකු සාමාන්‍ය තරමෙන් ලොකු බික් 4ක්. ගොරක කෑලි 2ක් අරගත්තා. කරපිංචා, අමු මිරිස් කරල් 2-3ක් වගේ අරගන්න. 3-5 තේ හැන්දකට චුට්ටක් වැඩියෙන් අරගෙන තියෙනවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි භාගයක් වගේ අරගෙන තියෙනවා. දැන් අපි බලමු කොහොමද මේ බ්ලැක් චිකන් කරි එක හදාගන්නේ කියලා. මුලින්ම මම තාච්චියක් ලිපේ තියලා මුලින් අපි කරි පවුඩර් එක හදාගන්න ගත්තු අමුද්‍රව්‍ය ටික කබලේ බැද ගන්නවා. හාල් ටික මුලින්ම එකතු කරගන්නවා මම බැද ගන්න. මොකද හාල් ටික චුට්ටක් බැදෙන්න වෙලා යන හින්දා. හාල් ටික බැදෙන්න දාලා රන්වන් පාට වේගෙන බැදීගෙන එනකොට උළු හාල් ටික එකතු කරනවා. කොත්තමල්ලි ඇට ටික, සූදුරු, ඒ වගේම කුරුඳු පොතු, ගම්බිරිස්, එනසල්, කරාබු නැටි මේ ඔක්කොම එකට දාලා වේලිච්ච මිරිස් කරල් 2-3 ගත්තු එකත් කඩලා දාලා හොඳට මම මේක කර පාට වෙනකම්ම කබලේ බැද ගන්නවා. කර වෙන්න දෙන්න එපා. ටිකක් තද පාටට හැරෙනකම්ම මම මේක කබලේ බැද ගන්නවා. හැඳි ගාන ගමන් තියාගන්න, නැත්තම් පිච්චෙයි, බැදිලා වැඩි වෙයි. දැන් බැදිලා ඇති. මෙන්න මේ වගේ ප්‍රමාණයට බැදෙද්දි මම මේක වංගෙඩියකට දාලා කොටා ගන්නවා. ඔයාලට ග්ලයින්ඩර් එකකට දාලා කොටා ගන්නත් පුළුවන්. මම කොටා ගන්නේ වංගෙඩියේ. වංගෙඩිය කොටනකොට පිටි වෙන්න කෙටෙන්නේ නැහැ. පොඩි චුට්ටක් විතර කෑලි වගේ හිටින්න අපිට අරගන්න පුළුවන්. එතකොට ඒ හොඳ රසයක් අරගන්න පුළුවන් කළු කුඩු එකේ කුකුල් මස් කරි එකට. මේ තරමට කොටා ගත්තාම ඇති. මම ඒ කොටාගත්තු එකත් පැත්තකින් තියලා දැන් කුකුල් මස් එක අරගෙන ඒ කොටාගත්තු ටික දා ගන්නවා. ඒ වගේම කහ කුඩු තේ හැඳි භාගයයි, 3-5 තේ හැන්දයි, ලුණු ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අරගන්න. මම තේ හැන්දක් වගේ ප්‍රමාණයක් අරගත්තා. මේ ටිකක් දාලා මේ මස් එක හොඳට අනා ගන්නවා. මේ ටික හොඳින් කලවම් කරලා තියලා ඊට පස්සේ තමයි මම ලෑස්ති කරගන්නේ ටෙම්පරාදුවට අවශ්‍ය කරන දේවල් ටික. එතකොට මේක විනාඩි 10ක් විතර තියෙන කාලේ තියෙනවා. ලුණු ගෙඩියක් අරගෙන මම මේක කපා ගන්නවා. කපලා භාගයක්
භාගයක් කපලා අරගන්නවා මස් එකට අරගන්න ටෙම්පරාදුවට දාන්න. අමු මිරිස් කරල් 3ක් කපා ගන්න. තක්කාලි ටිකත් පොඩි කෑලි වලට කපා ගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික මම වංගෙඩිය දාලා කොටලා අරගන්නේ. ඉඟුරු කෑල්ල පොඩි කෑලි වලට කපලා කොටන්න ගත්තාම ඉක්මනින් කොටා ගන්නත් පුළුවන්. ඒ වගේම ඉඟුරු වල තියෙන කෙඳි කැතියත් නැතුව යනවා. මේ ටිකත් වංගෙඩියකට දාලා මම කොටා ගන්නවා. හොඳට පේස්ට් එකක් වගේ හිටින්න. සාමාන්‍යයෙන් මේ කුකුල් මස් ප්‍රමාණය හැටියට මේස හැන්දක් වගේ හිටින්න කොටා ගත්තාම ඇති. වලදක් ලිපේ තියලා තෙල් ටිකක් දාන්න ටෙම්පරාදුවට. තෙල් ටික රත් වෙනකොට ඒකට අබ තේ හැඳි භාගය දානවා මම. ඊට පස්සේ කපාගත්තු ලුණු ටිකයි කරපිංච ටිකයි දාලා හොඳට කලවම් කරලා ටෙම්පරාදු වෙන්න අරිනවා. ඊට පස්සේ තමයි කොටලා අරගත්තු ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරන්නේ. මේ ටික හොඳට රන්වන් පාට වෙනකන් ටෙම්පරාදු වෙන්න අරින්න. ඊට පස්සේ මිරිස් පුරවල තේ හැඳි 3ක් අරගත්තු එක මම මේ ටෙම්පරාදුවටම දාලා බැදෙන්න අරිනවා. චුට්ටක් තෙලේ මිරිස් ටික බැදෙනකොට මස් එකට හොඳ සුවඳක් රසයක් පාටක් එකතු වෙනවා. මිරිස් ටික කර වෙන්න දෙන්න එපා මතක තියාගන්න. මිරිස් ටික බැදෙනකොට අපි සීසන් වෙන්න තියාගත්තු මස් ටික මෙතෙන්ට එකතු කරලා හොඳට කලවම් කරගන්නවා. ටෙම්පරාදුවට දාපු මිරිස් හොඳට මස් හැම එකේම කලවම් වෙන්න හොඳට කලවම් කරගන්න. මේ විදිහට කලවම් කරලා කපල පැත්තකින් තියාගත්තු තක්කාලි ටික අවු මිරිස් ටිකත් එකතු කරගන්න. ගොරක කෑල්ල මම පොඩි කෑලි වලට කපලා තමයි එකතු කරගන්නේ. එතකොට ලුණු ඇඹුල් හොඳට අල්ලනවා. වහලා විනාඩි 2-3ක් වගේ තියන්න. තියලා උඩ යට හොඳට කලවම් කරගන්න. මම මෙතනදී එකතු කරගන්නේ වතුර ටිකක්. ඔයාලට කැමති නම් මෙතනදී පොල් කිරි එකතු කරගන්නත් පුළුවන්. ගොඩක් වතුර එකතු කරන්නේ නැහැ. වතුර කෝප්පයක් වගේ ප්‍රමාණයට එකතු කරන්නේ. මොකද කුකුල් මස් වලත් වතුර ගතිය උනනවා. මේක වහලා දැන් විනාඩි 10ක් විතර වහලා තියන්න තැම්බෙන්න. දැන් මේ විනාඩි 10කට විතර පස්සේ වතුර හොඳට උතුරනවා. දැන් මේ පේනවා නේද තවත් ඉස්ම ගතිය උනලා තියෙනවා. ඒ කියන්නේ කුකුල් මස් වලින් උනපු වතුර ටිකත් එක්ක අපි එකතු කරපු වතුර ප්‍රමාණවත් වෙලා තියෙනවා. දැන් හොඳට විනාඩි 10කට විතර පස්සේ මේක කලවම් කරලා නැවත වහලා තියන්න. අඩු ගින්දරේ තියන්න. දැන් මේ වෙනකොට ගින්දර හොඳට අඩු කරන්න. අඩු ගින්දරේ ආපහු වහලා තියන්න. තවත් විනාඩි 5ක් 10ක් වගේ තියන්න. දැන් අපේ මස් එක හැදිලා ඉවරයි. හොඳට පෙනුමට පාටට තියෙනවා. ඔයාලත් මේ විදිහට
හදලා බලන්න උත්සාහ කරලා බලන්න. මම දැන් මෙතනට පොල් කිරි චුට්ටක්වත් එකතු කරගත්තේ නැහැ. ඒ වුණාට මේ කරි එක හොඳ උකුවට තියෙනවා. ඉතින් එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.